තමත ආදරෙන් පිළිගන්නවා අම්මලා සියලු දෙනාම. මම අද කතා කරන්නේ අම්මලාට විශේෂ වූ මාතෘකාවක්. මේ චූටි පැටියට සාමාන්‍යයෙන් සති දෙක විතර පහු වෙනකොට සමහර අවස්ථා තියෙනවා අම්මලාට මව්කිරි වේගයෙන් ගලාගෙන එනවා. එතකොට මේ වගේ අවස්ථාවල දරුවට කිරි බොන්න අපහසුතාවය දැනෙනවා. සමහර අවස්ථාවල බබා කිරි බොනකොට කැස්සක් ඇති වෙනවා. ඊට අමතරව බබා පියවර ප්‍රතික්ෂේප කරනවා. ඔය වගේ විවිධ ගැටලු තියෙන අවස්ථා ගැන අම්මලා මගෙන් ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ඒ ගැන තමයි මම අද විශේෂයෙන් කතා කරන්න පටන් ගත්තේ. මේක දරුවා ඉපදුණු ගමන් මේ කියන්නේ චූටිම දරුවෙකුට මුල සති දෙක වගේ ඇතුළත කාලේ වෙනවා අඩුයි. සති දෙකක් විතර පහු වුණාට පස්සේ අම්මගේ මව් කිරි හොඳින් නිෂ්පාදනය වෙලා දරුවත් ටිකක් ලොකු වෙලා දරුවා හොඳට කිරි උරන්න පටන් ගත්තට පස්සේ තමයි මේ ගැටලුව අම්මලාට බොහෝ විට එන්නේ. ඉතින් මේක මගෙන් නිතරම අහනවා මේකට විසඳුම මොකද කරන්න ඕනේ? බබා කිරි බොන්නේ ටික වෙලාවයි එයාට කැස්ස එනවා, කිරි හිර වෙයි කියලා බයයි. ඔය වගේ දේවල් මව්වරු මගෙන් උත්තර අහන නිසා තමයි අද මම මේ ගැන කතා කරන්න අදහස් කරේ. එතකොට අපි බලමු මේ දැන් මේ විදිහට වේගෙන් කිරින අවස්ථාවල අපි මොකද්ද කරන්න ඕනේ කියලා. සමහර අම්මලාට මව් කිරි නිෂ්පාදනය ගොඩක්ම වැඩි වෙන අවස්ථා තියෙනවා. ඒ වගේ අවස්ථාවල අම්මලා කරන්න ඕනි බබාට කිරි දෙන්න ඉස්සෙල්ලා අම්මට පුළුවන් අම්මගේ කිරි දෙන්න දැන් ඒ වෙලාවේ කිරි දෙන පියවරෙන් කිරි ටිකක් දෝලා අයින් කරන්න. අයින් කරලා ඊට පස්සේ අම්මට පුළුවන් දරුවට කිරි දෙන්න පටන් ගන්න. එතකොට අර කිරි ධාරාව එන වේගය අඩු වෙනවා. අඩු වුණාට පස්සේ බබාට පහසුවෙන් කිරි බොන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් අම්මලාට කරන්න පුළුවන් දෙයක් තමයි මේ පියවර අල්ලා ගන්න ක්‍රමය. කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් බබාට කිරි දෙනකොට අපි පියවර අල්ලගන්නේ මේ විදිහටනේ. මේ බලන්න. මෙන්න මෙහෙමනේ අපි අල්ලගන්නේ ඇඟිලි මහපට ඇඟිල්ල උඩට තියෙන්න. අනිත් ඇඟිලි හතර පහතරනේ පියවරේ. එතකොට දැන් මේ වේගෙන් කිරියන වෙලාවට අම්මට පුළුවන් මෙන්න මේ විදිහට ඇඟිලි දෙක විහිදවලා කතුරක් ආකාරයට මේ විදිහට පියවර අල්ලගන්න. මෙහෙම අල්ල ගන්නකොට දැන් මේ උඩ ඉඳන් එන කිරි ධාරාව චුට්ටක් වේගය අඩු වෙනවා. මේ විදිහට අපේ ඇඟිල්ල තද කරගෙන කිරි දෙනකොට. මේ විදිහට කිරි දෙනකොට දරුවට කිරි උරා බොන්න පහසුයි. එතකොට එයා හිමින් සැරේ පහසුවෙන් කිරි උරා බොනවා. ඒක ඒ විදිහට අපිට විසඳ ගන්න පුළුවන්. ඒ වගේම තමයි අම්මලා කිරි එරෙන්න කියලා සමහර අවස්ථාවක කියනවා කිරිපෙති ගන්නවා කියලා. එතකොට කිරිපෙති ගන්නවා නම් අපිට ඒ කිරිපෙති ගන්න එක නතර කරන්න පුළුවන් ඒ කාල සීමාවේදී. ඒ වගේ කරනකොට අපිට මේ දරුවාට මව් කිරි දීම සාර්ථකව කරගෙන යන්න පුළුවන්. එතකොට කිරි වේගයෙන් එනවා කියලා අපිට දැනගන්න තියෙන ලක්ෂණ තමයි දරුවා කිරි බොනකොට සමහර ගොඩක් අවස්ථාවල දරුවා දෙතුන් සැරයක් උරලා ඊට පස්සේ එයාට කැස්සක් එනවා. කැස්සක් එනවා නිකන් කිරි හිර වෙනවා වගේ යනවා. එන්න එතකොට තමයි අපිට දැනගන්න පුළුවන් මේ අම්මා වගේ කිරි ධාරාව වේගයෙන් එනවා කියලා. ඒ වගේම දරුවා පියවර ප්‍රතික්ෂේප කරනවා. මව් කිරි බොන එක නතර කරනවා. එහෙම කරන්නේ යාට හුස්ම ගන්නයි අර වේගයෙන් කටට එන කිරි ටික ගිල ගන්නයි අපහසු නිසා. අනිත් එක තමයි බොහොම චූටි වෙලාවයි. දැන් යාට ඒ විදිහට කිරි බොන්න අපහසු නිසා එයා ඉක්මනින් පියවරෙන් අයින් වෙනවා. එතකොට මේ වගේ ලක්ෂණ අම්මට කෙනෙකුට තියෙනවා නම් අම්මා බලන්න ඕනේ අම්මගේ කිරි වේගෙන් එනවද කියලා. දරුවා කිරි උරමින් ඉඳලා පියවර අහකට ගත්තාම කිරි ධාරාව විදිලා වගේ නැත්නම් බින්දු බින්දු වැටෙන්න පටන් ගන්නවා නම් ඒ කියන්නේ කිරි වේගෙන් එනවා කියන එක. ඒ වගේ අවස්ථාවල බබා අපහසුයෙන් ඉන්නවා නම් මම මේ කියපු විදිහට බබාව කතුර අම්මගේ පියවර බබාට දෙනකොට පියවර උරන්න දෙනකොට පියවර අල්ල ගන්න ක්‍රමය. එහෙම නැත්නම් අපි මේ ඇඟිලි වලින් පියවර තද කරගෙන කතුරක ආකාරයට ඇඟිලි විහිදවලා පියවර ටිකක් තද කරගෙන කිරි දෙනකොට අපිට ඒක කිරි වේගෙන් එන එක අඩු කරගන්න පුළුවන්. මේක ඉතින් ඔක තමයි කරන්න තියෙන්නේ. දරුවා ටිකක් ලොකු වෙනකොට ওই ප්‍රශ්නේ අඩු වෙලා යනවා. අම්මලා ඉතින් බය වෙන්නේ නැතුව දරුවාට කිරි දෙන එක සාර්ථකව කරගෙන යන්න ඕනේ. දැන් මේ වගේ ගොඩක් කිරි නිෂ්පාදනය තියෙන මව්වරුන්ගේ ඇත්තම පියවරේ දැන් මුලදී දැන් එඩලා තියෙන කිරි වල වතුර ප්‍රමාණය වැඩි. ඒ නිසා ඒ කිරි ටික අයින් කළා කියලා දරුවට එකෙන් පාඩුවක් එන්නේ නැහැ. එතකොට නැත්තම් සමහර අවස්ථා තියෙනවා කිරි නිෂ්පාදනයේ ගොඩක් වැඩි අම්මලාගේ දරුවා හොඳට කිරි බොනවා, චූ දානවා, එයා බඩ පිරලා හොඳට නිදා ගන්නවා. නමුත් අර බර කිරනකොට බර අඩු වෙලා තියෙන අවස්ථා අපි දැකලා තියෙනවා. එතකොට හේතුව තමයි අර වතුර වගේ කිරි ටික දරුවට නිතරම පෙවෙන නිසා. ඒකට විසඳුමක් විදිහට බබාගේ බරත් වැඩි කරගන්න ඕන හින්දා
කිරි නිෂ්පාදනයේ වැඩිපුර තියෙන අම්මා කෙනෙක් ඉන්නවා නම් මුලින්ම තියෙන කිරි ටික දෝලා අයින් කරලා ඊට පස්සේ එන කිරි ටික දෙනකොට දරුවගේ බර වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම දරුවාට කිරි ඉරීමේ අපහසුතාව තියෙනවා නම් ඒකත් අඩු කරගන්න පුළුවන්. අම්මලා නිතරම අහන ප්‍රශ්නයක් නිසා මම අද මේ ගැන කතා කරන්න හිතුවා. ඉතින් මම හිතනවා ඔයාට මේ දේවල් වැදගත් වුණා කියලා. නැවතත් මෙවැනි වීඩියෝකින් හමු වෙන තෙක් ආයුබෝවන්.